Hello everyone, welcome back to Sampath Kaluwarachchi YouTube channel. බොහෝ දෙනෙක් සිතාගෙන ඉන්නේ present continuous tense භාවිත කරන්නේ මේ දැන් කරමින් සිටින ක්‍රියා විස්තර කිරීමට පමණයි කියලා. උදාහරණ වශයෙන් they are playing in the garden, mother is cooking in the kitchen, I am reading a book. ඔන්න ඔය විදිහේ මේ දැන් කර ඉන්න ක්‍රියා විස්තර කරන්න විතරයි present continuous tense ගන්න කියලා තමයි බොහෝ දෙනා දන්නේ. නමුත් ඔබ මතක තියාගන්න අපි present continuous tense භාවිත කරනවා නුදුරු අනාගතයේදී කරන්න තීරණය කරලා තියෙන, plan කරලා තියෙන අදහස් ප්‍රකාශ කිරීම සඳහා අපි present continuous tense තමයි භාවිත කරන්නේ. උදාහරණයක් වශයෙන් මම හෙට වැඩට යනවා. අනිවාර්යෙන් යනවා. යන්න සියලු දේ සූදානම්. I am going to work tomorrow. I am going to work tomorrow. නැත්නම් අපිට කියන්න පුළුවන් I am going to work tomorrow. අන්නේ විදිහට. තව උදාහරණයක් ගමු අපි. මම ලබන සතියේ කැනඩාවට යනවා. කැනඩාවට යන්න ඔක්කොම හරි වීසා ඊට පස්සේ ටිකට් ඔක්කොම හරි ලබන සතියම අනිවාර්යයෙන්ම කැනඩාවට යනවා. මෙතනදී fly කියන verb එක තමයි අපි use කරන්නේ. fly කියනවා අපි ඉගිලෙනවට. ඒ වගේම fly කියනවා අපි සරුංගලයක් වගේ යවනවට. ඒ වගේම යම්කිසි රටක ඉඳලා තවත් රටකට ගුවනින් යනවටත් අපි fly කියනවා. මම ලබන සතියේ කැනඩාවට යනවා. I am flying to Canada next week. නැත්නම් I am flying to Canada next week. හොඳින් මතක තියාගන්න. තව මේකෙන් ප්‍රශ්න අහන්නත් පුළුවන්. දැන් ඔයාට අහන්න පුළුවන් ඔයා හෙට එනවමද? Are you coming to work tomorrow? Are you coming tomorrow? ඔන්න ඔය විදිහට. right. තවත් සරලව කිව්වොත් දැන් ඔයාගේ යාළුවෙක් ඔයාට කියනවා නැත්නම් ඔයාගෙන් අහනවා don't you know Kamal's father in the hospital? ඔයා දන්නේ නැද්ද කමල්ගේ තාත්තා hospital එකේ කියලා? එතකොට ඔයා කියනවා I know it. Yes, I know it. ඔව් මම ඒක දන්නවා. I'm going to see him in the evening. I'm going to see him in the evening. මම හවස ඔහුව බලන්න යන්න plan කරලා තීරණය කරලා තියෙන්නේ. I'm going to see him in the evening. හොඳට මතක තියාගන්න එහෙනම් present continuous tense අපි භාවිත කරන්නේ මේ මොහොතේ ක්‍රියා විස්තර කරන්න විතරක් නෙවෙයි නුදුරු අනාගතයේදී කරන්න තීරණය කරලා තියෙන අදහස් ප්‍රකාශ කරන්නත් අපි present continuous tense use කරනවා. හොඳයි එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.